සුබ සන්ධ්‍යාවක්. ඩෝහා ප්‍රදර්ශන හා සම්මන්ත්‍රණ මධ්‍යස්ථානයේ පැවැත්වෙන වෙබ් සමිට් කටාර් වෙතින් මම ආශිකා ෆර්සාන්. කටාර් රාජ්‍යයේ තුන්වන වරට පැවැත්වෙන ජාත්‍යන්තර තාක්ෂණ සමුළුව වන වෙබ් සමිට් සමුළුව ඩෝහා ප්‍රදර්ශන හා සමුළු මධ්‍යස්ථානයේදී පෙබරවාරි 1 වෙනිදා සිට පෙබරවාරි 4 වෙනිදා දක්වා පැවැත්වෙනවා. කෘත්‍රිම බුද්ධිය සහ අනාගත තාක්ෂණයන් පිළිබඳ සාකච්ඡා කෙරෙන මෙම සමුළුවට රටවල් 120කට වැඩි ගණනකින් පුද්ගලයින් 30,000කට වැඩි පිරිසක් සහභාගී වෙනවා. ස්ටාර්ට්අප් සමාගම් 1600කට වැඩි ගණනක් සහ ආයෝජකයන් 700කට වැඩි ගණනක් මෙහිදී සහභාගී වෙනවා. පලස්තීනයේ ප්‍රසිද්ධ තාක්ෂණ විශේෂත්වයෙකු වන අප්ස්ක්‍රෝල් සමාගමේ නිර්මාතෘ ඉසාම් හිජාසි උත්සව ආරම්භ අවස්ථාවේදී ප්‍රධාන කතාවක් පැවැත්වුවා. ස්ටාර්ට්අප් සමාගම් 1600කට වැඩි පිරිසක් තමන්ගේ නවීන නිර්මාණ හා සොයා ගැනීම් මෙහිදී ප්‍රදර්ශනය කිරීමක් සිදු කරනවා.